ඔන්න හැම අවුරුද්දෙම ඔයාලා බලාගෙන ඉන්න අලුත්ම Redmi Note series එක දැන්ට China region එකට release වෙලා තියෙනවා. ඉතින් මේ set එක දැක්ක ගමන් අපිට පේන දෙයක් තමයි ගිය අවුරුද්දට සාපේක්ෂව සම්පූර්ණයෙන්ම වෙනස් අලුත් design එකක් එක්ක ඇවිත් තියෙනවා කියන එක. ඒ වගේම Xiaomi කියනවා මේක තමයි දැන්ට එයාලා introduce කරලා තියෙන හොඳම drop and waterproof Redmi Note series එක කියලා. තව මේ Redmi Note series එකේ පළවෙනි වතාවට ටෙලිෆොටෝ ලෙන්ස් එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් එන්නේත් මේ series එකේ තමයි. ඉතින් මේකත් ස්මාර්ට්ෆෝන්ස් ලවර්ස්ලට හොඳ නිවුස් එකක් වේවි. මේක ග්ලෝබල් රිලීස් වෙන්න තව මාස 3-4ක් යාවි. ඉතින් සමහර වෙලාවට අලුතෙන් ස්මාර්ට්ෆෝන් එකක් ගන්න බලන් ඉන්න ඔයාත් මේක රිලීස් වුණා කිව්වම පොඩ්ඩක් කල්පනා කරනවා ඇති මේක එනකන් බලන් ඉන්න ඕනද නැද්ද කියලා. ඉතින් අද අපි බලාගමු මේ අලුත් වෙනස්කම් එක ඇවිත් තියෙන මේක එනකන් ඇත්තටම අපි බලන් ඉන්න වටනවද කියලා. මුලින්ම ඩිසයින් එක පැත්තට ගියොතින් අපි දන්නවා සාමාන්‍ය Redmi Note series එක කියන්නේ හැම අවුරුද්දෙම වගේ අපිට fresh design එකක් දෙන්න හදන smartphone series එකක් කියලා. ඉතින් මේ සැරේත් අපිට එහෙම අලුත් design එකක් බලා ගන්න පුළුවන්. විශේෂයෙන් මේ වෙනස තියෙන්නේ camera module එකේ. ඒක මේ Pro phones දෙකේම center එකේ අපිට බලා ගන්න පුළුවන්. ඔයාලට මතක ඇති දැන් කාලයකට කලින් Xiaomi ලා එයාලගේ logo එක redesign කරන්න ඩොලර් ලක්ෂ 3ක් වියදම් කරපු කතාව. මම මේ කතාව මතක් කරේ මේ අලුත් camera module එකේ design එකත් ගොඩක් දුරට ඒකට සමාන නිසා. ඒ වගේම build එක පැත්තෙන් මේ phones දෙකේම display එක protect කරන්න Gorilla Glass Victus 2 කියන protection එක දීලා තියෙනවා. Pro phone එකේ back protection එක ගැන ලොකු තොරතුරක් නැතත් Pro Plus එකේ back එක protect කරලා තියෙන්නේ Gorilla Glass 7i කියන protection එකේ. මේ 7i ගැන පොඩ්ඩක් කියනවා නම් මේක විශේෂයෙන්ම හඳුන්වලා දෙන්නේ mid range වගේම value smartphones වල glasses protect කරන්න. ඒ වගේම කියන්න ඕනේ මේ smartphones දෙකේම back එකට වගේම front එකට දීලා තියෙන්නේ curve finish එකක් කියන එක. ඔව් මේ සැරේ display එක curve display එකක්. හැබැයි Xiaomi ලා මේ phones දෙකම sell කරන්නේ drop proof වගේම bolt proof smartphones දෙකක් විදිහට. එහෙම කියන්නේ එක හේතුවක් අර මම කලින් කියපු විදිහට මේකේ front and black glasses protect කරලා තියෙන එක. තව මේකේ corners හතරට extra drop protection එකක් දෙන්න ෆෝන් එක ඇතුලෙන් පොලිමර් රබර් වලින් හදපු ෆෝම් මැටීරියල් එකක් දාලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි මේ දෙකම IP68 certified phones. ඉතින් curve displays තිබුණත් ඒවට අකමැති කෙනෙක්ට වුණත් මේක rugged type එකේ ස්මාර්ට්ෆෝන් එකක් විදිහට එන නිසා ඒ ගැන සලකලා බලන්න ඔන්න ඔයාලට පුළුවන්. මේ ස්මාර්ට්ෆෝන්ස් දෙකේම තියෙන එකම 6.67 inches curve display එක. මේක 120Hz refresh rate එකට support කරන 1.5K OLED display එකක්. ඒ වගේම මේකේ typical brightness level එක 1600 nits. තව peak brightness එක 3000 nits වෙනකන් වැඩි කරලා තියෙනවා. ඒ නිසා කලින් සැරේට වඩා හොඳ outdoor visibility එකක් මේ display එකේ තියෙවි. ඒ වගේම කියන්න දෙයක් නැහැ. මේ display එක ඔයාගේ entertainment experience එකට හොඳම display එකක් වේවි. ඊළඟට අපි කතා කරන්න යන්නේ මේකේ SoC එක ගැන. එතනත් දැනෙන වෙනසක් වෙලා තියෙනවා. ඒ ගැන කතා කරන්න කලින් අද වීඩියෝ එකට අපිට ස්පොන්සර් කරන keyspan.com කියන site එක ගැන පොඩි මතක් කිරීමක් කරන්න ඕන. අපි දන්නවා keyspan.com කියන්නේ අඩු මුදලට Windows එතකොට Office වගේ OEM keys අපිට දෙන විශ්වාස කරන්න පුළුවන් site එකක් කියලා. ඔයාලා buy කරන keys ගැන ඔයාලට buy වෙන්න කිසිම හේතුවක් නැහැ. මොකද මොනවා හරි ප්‍රශ්නයක් වුණොත් ඔයාලට lifetime support එක දෙන්න 24/7 වැඩ කරන customer care service එකකුත් එයාලට තියෙන නිසා. ඉතින් මේ key එකක් purchase කරනවා නම් ඔයාලට කරන්න තියෙන්නේ මුලින්ම මම description එකේ වගේම comment section එකේ දාලා තියෙන link එකෙන් මේ site එකට යන එක. ඒකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ තියෙන Windows 11 වලට අදාළ key එකක් වෙන්නේ රුපියල් 4500ක් වගේ ගාණක් කියලා. ඒ වගේම Office 2021 professional වලට අදාළ key එකක් වෙන්නේ රුපියල් 10500ක් වගේ ගාණක් කියලා. දැන් සරලවම කරන්න තියෙන්නේ ඔයාලට අවශ්‍ය key එක මෙතනින් select කරගන්න එක. ඊට පස්සේ මේ add cart කියන එකට ගිහින් view cart option කියන එක select කරගන්න. දැන් මේ මෙතන තියෙන apply discount code කියන එක click කරලා එතනට iLankan50 කියන code එක type කරලා ඒක මේ විදිහට add කරගන්න. ඔයා buy කරන්නේ office වලට අදාළ key එකක් නම් ඔයා මෙතනට apply කරන්න ඕන iLankan62 කියන code එක. ඊට පස්සේ මේ code එක ගෙන්න ගන්න ඕන email address එක හරියට මෙතනට දෙන්න ඕන. තව ඔයාගේ details ටික දීලා මේ proceed to checkout කියන option එකට ගිහින් credit or debit card එකක් use කරලා හරි නැත්නම් PayPal වලින් හරි අදාළ payment එක කරගෙන ඒ key එක ඔයා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. හරි. අපි මුලින්ම Redmi Note 14 Pro Plus phone එක ගාවට ගියොත් බලා ගන්න පුළුවන්. මේ සැරේ මේකට Snapdragon 7S Gen 3 කියන අලුත් SoC එක දීලා තියෙනවා කියලා. ඉතින් මේ සැරේ MediaTek වල ඉඳලා Snapdragon වලට මාරු වෙන එක ගැන ගොඩක් users ලා කැමති වේවි. Redmi Note 13 Pro Plus phone එකේ තිබුණ MediaTek 7200 Ultra එකත් එක්ක බලද්දී
මේ දෙක අතර ලොකුම වෙනස අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ ගේමින් වලදී. අපි දන්නවා කොහොමත් Snapdragon SoCs කියන්නේ ගේමින් වලට හොඳට ඔප්ටිමයිස් කරලා තියෙන SoCs කියලා. හැබැයි Redmi Note 14 Pro smartphone එකට නම් දීලා තියෙන්නේ MediaTek processor එකක්. ඒකට ගිය සැරේ ආවේ Snapdragon 7S Gen 2 කියන SoC එක. හැබැයි මේ සැරේ ඇවිල්ලා තියෙන්නේ MediaTek Dimensity 7300 Ultra කියන SoC එක. දැන් ඔයාලට එකපාර හිතෙන්න පුළුවන් ගිය සැරේ Redmi Note 13 Pro Plus එකට ඇවිල්ලා තිබුණේ MediaTek 7200 Ultra කියන processor එක. එතකොට මේ සැරේ Redmi Note 14 Pro එකට 7300 Ultra එක දීලා තියෙනවා. එතකොට කලින් කිව්වා Snapdragon 7S Gen 3 එකත් එක්ක බලද්දී MediaTek 7200 Ultra එක ගේමින් වලදී විතරක් underperform කරන්න කියලා කතාවක්. ඒ කියන්නේ අනිවාර්යෙන් Redmi Note 14 Pro එකේ ඇවිත් තියෙන MediaTek 7300 Ultra කියන්නේ ලොකු අප්ග්‍රේඩ් එකක් නේ කියලා. හැබැයි ඒක එහෙමම නෑ කියලා ඔයාලට මේ graph වලින් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේක කලින් සැරේ ආව Snapdragon 7S Gen 2 එකට වඩා පොඩ්ඩක් හොඳ SoC එකක් performances පැත්තෙන්. හැබැයි 9න් අප්ග්‍රේඩ් එකක් කියලා පෙන්වනනට MediaTek 7200 එකට වඩා මේක underperform කරන SoC එකක්. ඒ නිසා මේ දවස්වල processors වල නම් බලලා විතරක් ගන්න යන්න එපා. මොකද දැන් SoC manufacturers-ලා ගොඩක් වෙලාවට කලින් රිලීස් කරපු SoCs වල පොඩි වෙනස්කම් කරලා ඒකට අලුත් නමක් දාලා රිලීස් කරනවා. ඒකට ප්‍රධාන හේතුව ස්මාර්ට්ෆෝන් manufacturers-ලාට ඕන එයාලගේ අලුත් ස්මාර්ට්ෆෝන්ස් හැමතිස්සෙම අලුත් SoCs එක රිලීස් කරන්න. ඒකට හේතුව අපි ඉස්සරහා වීඩියෝ එකකින් කතා කරනවා. ඒ නිසා අනිවාර්යෙන් අපිව subscribe කරලා තියාගන්න. Redmi Note 14 Pro Plus එකේ base variant එක China වල release වෙන්නේ 12GB RAM එකක එක්ක වගේම 256GB ROM එකක් එක්ක. ඒ වගේම Redmi Note 14 Pro එකේ base variant එක release වෙන්නේ 8GB RAM එකක් එක්ක වගේම 128GB ROM එකක් එක්ක. මේක global release එකදී සමහර වෙලාවට වෙනස් වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට Pro Plus එකේ 8GB variant එකක්, එතකොට Pro variant එකට 6GB variant එකකුත් එන්න පුළුවන් probability එකක් තියෙනවා. Redmi Note 14 Pro Plus smartphone එකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ triple camera setup එකක්. main camera sensor එක විදිහට තියෙන්නේ 50MP sensor එකක්. ඒ වගේම 8MP ultra wide camera sensor එකක් වගේම අර මම මුලින්ම කියපු විදිහට මේකට අලුතෙන්ම තව 50MP 2.5x telephoto sensor එකකුත් එනවා. Redmi Note 14 Pro smartphone එකෙත් අපිට main camera sensor එක විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ 50MP sensor එකක්ම තමයි. තව කලින් සැරේ වගේම 8MP ultra wide sensor එකක් වගේම අර බුරුට වගේ දාලා තියෙන 2MP macro camera sensor එකත් මේකේ තියෙනවා. දෙකේම selfie camera sensor එක විදිහට තියෙන්නේ 20MP sensor එකක්. දැන් මේ විස්තර අහනකොට ඔයාලට අනිවාර්යෙන් highlighted වෙන දෙයක් තමයි අර කලින් සැරේ දීලා තිබුණ 200MP main camera sensor එක කියලා. මෙහෙමයි. ඔහොම sensor එකක් තමන්ගේ phone එකේ තියෙන අය පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. ඔය 200MP mood එක phone එක ගත්ත දවස්වල ඇරෙන්න කොච්චර use කරලා තියෙනවද කියලා. ඉතින් ඒ නිසා මට නම් වැදගත් වෙන්නේ මේ Pro Plus phone එකට දීලා තියෙන telephoto lens එක. මොකද අනිවාර්යෙන් එහෙම lens එකක් තියෙන smartphone එකක් පාවිච්චි කරන කෙනෙක් දන්නවා portrait වලදී ඒ telephoto lens එක කොච්චර useful ද කියලා. ඉතින් reviewers-ලා කියන විදිහට අපිට මේ range එකේ තියෙන smartphone එකකින් බලා ගන්න පුළුවන් හොඳම තත්ත්වයේ photos මේ smartphones දෙකෙන්ම බලා ගන්න පුළුවන්. මේක ඕනම condition එකකදී ඕනම lens එකකින් බලා ගන්න පුළුවන්. ඒ වගේම 2.5x telephoto lens එකෙන් ගන්න photos එහෙම හොඳ quality එකකින් බලා ගන්න පුළුවන්. videos ගැන කතා කරද්දී දෙකෙන්ම 4K 30fps වෙනකන් quality එකකින් video shoot ගන්න පුළුවන්. ඒ වගේම slow motion ගැන කතා කරද්දී 180p 120fps වෙනකන් video shoot ගන්නත් පුළුවන්. Redmi Note 14 Pro Plus එකේ battery and charging ගැන කතා කරද්දී විශේෂයි. මොකද ඒකට milliampere 6200ක battery එකක් හම්බෙලා තියෙනවා. මේ battery එක එන්නේ අලුත් silicon carbon කියන technology එකෙන්. අපි කලින් අහලා තින්නේ lithium ion වගේම lithium polymer කියන battery types එකනේ. මේ silicon carbon කියන්නේ smartphones battery වල ඊළඟ generation එක. ඉතින් මේ battery එක use කරලා තියෙන නිසා battery එකට එකම space එක use කරලා වැඩි milliampere ගාණක් දෙන්න යාලට පුළුවන් වෙලා තියෙනවා. ඒ වගේම මේක 90W speed එකකින් charge කරන්න පුළුවන්. එහෙම speed එකකින් charge කරත් මේ අලුත් technologies නිසා මේකේ lifetime එක අවුරුදු 4කට වඩා වැඩි කියලා Redmi-ලා guarantee කරනවා. ඒ වගේම මේ battery එකට -20°C වෙනකන් අඩු temperature එකකදී වුණත් survive වෙන්නත් පුළුවන්. Redmi Note 14 එකට ගියාම බලා ගන්න පුළුවන් ඒකේ battery එක 5100 mAh ඉඳන් 5500 mAh වෙනකන් වැඩි කරලා තියෙනවා කියලා. ඒක charge කරන්න පුළුවන් 45W speed එකකින්. කොහොම හරි මේ දෙකම charge කරන ඕන chargers දෙකත් phone එකත් එක්කම එන එක ලොකු දෙයක්. ඉතින් finally Redmi Note 13 Pro phone එක
Redmi Note 14 Pro ෆෝන් එකත් එක්ක side by side තියලා බලුවම අප්ඩේට් කරන්න තරම් ලොකු හේතුවක් අපිට හොයාගන්න බෑ. තියෙන එකම හේතුව ඩිසයින් එක විතරයි. මෙතන හිතන්නකෝ Redmi Note 13 Pro එකද ගන්න නැත්නම් 14 Pro එකද ගන්න කියලා ප්‍රශ්නයක් ඉන්නවා කියලා. ඉතින් එතනදී වගේ පොකට් එකට වාසි ඔප්ෂන් එක වෙන්නේ Redmi Note 13 Pro ස්මාර්ට්ෆෝන් එක. ඒ වගේම ඒකට ෆ්ලැට් ඩිස්ප්ලේ එකක් තියෙන එක. ඒ වගේම Snapdragon processor එකක් use කරලා තියෙන එක මට අනුව වාසියක්. ඊට පස්සේ Redmi Note 14 Pro Plus එක 13 Pro Plus එකත් එක්ක compare කරාම 14 Pro Plus එකේ අලුත් ඩිසයින් එක, ඒ වගේම අලුත් SoC එක, තව අලුත් ටෙක්නොලොජි එකකින් එන high capacity battery එක වගේම අලුත් 2.5x telephoto lens එක වගේ දේවල් අප්ග්‍රේඩ් එකකට යනවා නම් නැත්නම් ඊට පරණ ෆෝන් එකක ඉඳන් Redmi Note 13 Pro Plus එක skip කරලා ගාණක් වැඩියෙන් දීලා Redmi Note 14 Pro Plus එකට එන්න තියෙන මේන්ම reasons විදිහට හඳුන්වලා දෙන්න පුළුවන්.